are going to start our simple lesson. ඔන්න අපි සුපුරුදු පරිදි ඇවිල්ලා ඉන්නවා Slow Motion Sri Lanka කියන YouTube channel එක ඔස්සේ ඔයාලට සරල ඉංග්‍රීසි පාඩම් මාලාවක් ගෙනෙන්න. අද පොඩක් විශේෂයි. අපි tenses ගැනම තමයි මේ කතා කරන්නේ. ඒකේ compare කරනවා අපි පොඩ්ඩක් කරපු ඒවයි summary එකක් ගන්න කියලා හිතුවා. ඕගොල්ලන්ට මේක වැටහුණාද නැද්ද කියන එක ඕගොල්ලන්ටම විනිශ්චය කරන්න පුළුවන්. මේ ලෙසන් එක කරනකොට කොතනද මට මග ඇරුනේ නැත්නම් මට මතකයිද මම ස්ථාවරයිද මේ පාඩම තුල කියන එක ඔයගලන්ට තියෙන්න ඕනේ විශ්වාසයක් කොන්ෆිඩන්ට් එකක්. ඉතින් ඒක දෙන්න තමයි මම අදාවේ අර ඔක්කොම ඒ දැනට කරපු පාඩම් වල සමරි එකක් විදියට ඔයගලන්ට ෂෝට් මේක එක මිටට ගන්න පුළුවන් විදියට මම අද කරන්න හිතුවා. ඉතින් අපි විනාඩි 10ක ලෙසන් එකක් තමයි කරන්නේ. එහෙනම් ස්ටාර්ට් කරමු. මේ වචන මතකයි මගේ කලින් වීඩියෝ බලපු අයට මේවා 아무තු දේවල් නෙමෙයි. do does did right අපි සරල වර්තමාන කාලය තුල උපකාරක ක්‍රියාපද ලෙස උපකාරක පද ලෙස do සහ does ගත්තා නේ. ඒ කියන්නේ අපි මම මේක නැවත ලියන්නම්. I පේනවා මදි වෙන්න පුළුවන්. I, we, you, she, he, it. කැමති නමක් ශෂි කැමති නමක් මම හිතා ගන්න පුළුවන්. දැන් නම් දෙකක් නම් මෙතන එනවා ශෂි and චානි කියලා. එතකොට බහුවචනයට ගන්නේ. right අපි මෙයාලව බහුවචනයලා සැලකෙන අතර මෙයාලා ඒක වචන ගණේලා සැලකෙනවා. එතකොට සරල වර්තමාන කාලය තුල අපි ප්‍රශ්න හදනකොට සහ නැතන අර්ථයේ වාක්‍ය නිර්මාණයේදී නැත්නම් නැතන අර්ථයේ අදහස් ප්‍රකාශ කරනකොට සහ නැතන ප්‍රශ්නාර්ථය ගැන කතා කරනකොට අපිට මේ do සහ does ඕන වෙනවා. කලින් lessons බලපු අයට මේවා easy. කාට හරි මේවා මිස් වෙලා තියෙනවා නම් නැවත lessons බලන්න පුළුවන්. සහ මේකෙන් අපිට එක මිටට මේ දේවල් ලේසියෙන් ලියලා තියනවා නම් ගැට ලියලා ගන්න පුළුවන්. right එතකොට අපි දන්නවා do දාන්නේ බහුවචන කරන්නන් subject ඉන්නකොට does dos මේවා මතක තියාගන්න ස්පෙලින්ග්ස් එක does පාවිච්චි වෙනවා අපි ඒක වචන කරන්නන් ඉන්නකොට subject කරන කෙනා මම දුවනවා නම් කරන්නේ දුවන්නේ කවුද මම අන්න එයාට තමයි අපි subject කියලා කියන්නේ. මම පොඩ්ඩ මේ හැමදේම එකතුවක් විදියට දෙන්න හිතුවා. right අපිට වෙලාව තියෙනවා. ගත්තනේ. අපි දැන් මේකේ do not කියන එක does not doesn't ඒ විදියට ගන්න පුළුවන් නැති යන අර්ථය සහ ප්‍රශ්නාර්ථය හදනකොට. එතකොට ඔයගොල්ලෝ දන්නවා ප්‍රශ්නයක් හදනකොට මේ දේවල් මාරු වෙනවා කියලා නේ. අනිවාර්යෙන් ඉස්සරහට දැන් මම ඒ ටික මම කතා කරනවා. ඊට කලින් ඔයගොල්ලන්ට ඔළුවට අයිඩියා එකක් ඇවිල්ලා තියෙන්න ඕනේ. මේක මේ තැන ෆෝම්ස් 4ක් ගැන කතා කරා වාක්‍ය හදන. ඒ ෆෝම්ස් 4 ඔළුවට එනවනම් ඔන්න ඔයාලට මම කලින් කරපු lessons ඔළුවට ඇවිල්ලා තියෙනවා. මට කමෙන්ට් එකක් දානවා නම් මම සතුටුයි. මොකද ඔයගොල්ලන්ට මේ lessons ඔළුවට ගියා කියන එක අපි පොඩ්ඩක් හරි ටච් කරා කියන එක එහෙම මොන හරි කමෙන්ට් එකක් තියෙනවා නම් මට ඒක ලොකු ශක්තියක් වෙයි. right අපි බලමු සරල වර්තමාන කාලය. ඉතින් අතීත කාලයත් අපි කතා කරා. ඒකත් මම චුට්ටක් මයික් එක කරන්නේ නේද? I, we, you, she, he, it. right? මෙන්න මම මේ ඔයාලගේ ඔළුවේ ඇඳෙන්න ඕන නිසා තමයි මෙහෙම කරන්නේ. මේ දෙන්න අයිති උනේ සරල වර්තමාන කාලයට. මෙයා අයිති වෙන්නේ මෙයා විතරයි අපි පාවිච්චි කරන්නේ සරල අතීතයට. සරල අතීතය ලේසි. එහෙනම් did අපි use කරන්නේ සරල අතීතයට did සහ did නැති යන අර්ථය කියනකොට did not ප්‍රශ්න හදනවා නම් did එක දැම්මා ඉස්සරහට. right. කම නැවත ලිව්වේ වලකොළුවට යනවා ලේසියෙන්ම. right. අපි දැන් බලමු සරල වර්තමාන කාලය තුල කොහොමද වාක්‍ය හැදෙන්නේ කියලා. මම මුලින්ම ගන්නවා බහුවචන කරන්නේ. මම කියන කෙනාව බහුවචනයේ ගණේලා තමයි සැලකෙන්නේ නේද? I. right. අපි ලේසියෙන්ම ගමු I go. මම යනවා. මම යනවද? ඔන්න ඔයගලන්ට උත්තරේ දෙන්න පුළුවන් දැන්. අපි
යාළුවෝ මේවා කරලා තියෙන්නේ. Do I go? මම යනවද? මම යන්නේ නැහැ. ඕනනම් වීඩියෝ එක ප්‍රෙස් කරලා නතර කරගන්න. ඊට පස්සේ ඔයාලගේ ආන්සර් එක දෙන්න බලන්න ඔයගොල්ලෝ හරිද? ඔයගොල්ලෝ දෙන උත්තරේ නිවැරදිද කියලා. I go, do I go? මම යන්නේ නැහැ. I don't go. මම යන්නේ නැද්ද? Don't I go. දැක්ක නේද? කාලේ තියෙනවා. මොකද මේකෙන් කියන්නේ? I go. මම යනවා. මම යනවද? Do I go? මම යන්නේ නැහැ. I don't go. මම යන්නේ නැද්ද? Don't I go. ලේසිනේ ප්‍රැක්ටිස් කරන්න. දැන් මම ගත්තේ බහුවචන කරන්නේ ඉස්සරහට මම යනවා දැන්. ඒක වචන කරන්නේ. She ගමු. She go. She go නම් she goes. G-O-E-S. She goes to temple. She goes to temple. අය පන්සල් යනවා. අය පන්සල් යනවද? කියන්න උත්තරේ කියන්න. D-O-E-S. Does she go there? Goes there? Go. Does she go to temple? Right. ඊළඟට අය පන්සල් යන්නේ නැහැ. වෙලා නැති she මට ටිකක් කරන්න තියෙන නිසා මම කාලය ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. She doesn't go to temple. Right. අය පන්සල් යන්නේ නැද්ද? දැකලා නෑ. එයා කොයි වෙලාවකවත් පන්සල් යනවා. ඉතින් ඒ වෙලාවට අපිට අහන්නේ අය පන්සල් යන්නේ නැද්ද? එහෙම අහන්න පුළුවන්. T-O-E-S-N'-T. Doesn't she go to temple? මේවා ප්‍රශ්න සහ මේවා සමනක්. එතකොට දැන් අපි කියනවා she goes to temple. අය පන්සල් යනවා. She goes to temple. ඊළඟ එකේදී අය පන්සල් යනවද? Does she go to temple? අය පන්සල් යනවද? අය පන්සල් යන්නේ නැහැ. අය පන්සල් යන්නේ නැහැ. එහෙනම් she doesn't go to temple. ඊළඟ එකේදී කියනවා අය පන්සල් යන්නේ නැද්ද? අය පන්සල් යන්නේ නැද්ද ප්‍රශ්නයක් අහන්න. එතකොට අපි කොහොමද කියන්නේ? Doesn't she go to temple? Right? මම ස්පීඩ් කරා. ඔයගොල්ලෝ ස්ලෝ අහන්නත් පුළුවන් මේකේ ඔප්ෂන් තියෙනවා YouTube එකේ. Right? අපි ඊළඟ එකට යමු. මම මේ උගන්වපු පාඩම් නැවත මතක් කරා. මොකද ඉස්සරහට යන්න නම් මේ විස්තරවල තියෙනවා නිකන් උඩින් පල්ලෙන් ගියාට වැඩක් නැහැ නේද? අර එහෙම කතාවට කියනවනේ. අපි යනවා සරල අතීතයට. සරල වර්තමානය තමයි දැන් කරේ. දැන් අපි යනවා සරල අතීතයට. කාලය ඇති. I ඒක වචන බහුවචන ભેදයක් නැහැ. Went. අලුතෙන් යාළුවෙක් ඉන්නවා නම් අපි දන්නවා. යනවා කියන්නේ go, ගියා කියන්නේ went, right? ඒ වගේ අපිට come කියන එක ගමු. come කියනවා එනවා came. කලින් lessons බලපු අයට ලේසි. come came, right? I went. මම ගියා. මම ගියාද? දෙන්න ආන්සර් එක දෙන්න. මොකද්ද? Did I went? Did I go? එතකොට ඊළඟ එකේදී කියනවා මම ගියේ නැහැ. යන්නේ නැහැ නෙමෙයි. මම ගියේ නැහැ. ඔළුවට ගන්න එක. I didn't went. නෑ. I didn't go. ඊට පස්සේ didn't මම ගියේ නැද්ද? Didn't I go? Didn't I go? I'm going to yes now. Okay. ඊට පස්සේ අපි ගන්නවා ඒක වචන බහුවචන ભેදයක් නෑ. නමුත් මම ගන්නවා she කියලා. She came. Right? She came. ඇය ආවා. ඇය ආවද? Did she come? Came? Did she come? ඇයි කියලා වීඩියෝ එකේ කලින් එකේ තියෙනව නේද? ඊට පස්සේ කියනවා ඇය ආවේ නැහැ. එන්නේ නැහැ නෙමෙයි ආවේ නැහැ. She didn't. ශබ්දය didn't. Cameද comeද? come ඈ. පළවෙනි එකට විතරයි came එන්නේ. මොකද මේවයි අතීතයක් හැඟවිලා ඉවරයි. Didn't she come? ඇය ආවේ නැද්ද?
ඇය ආවා. She came. ඇය ආවා. ඇය ආවද? Did she come? Did she come? ඇය ආවේ නැහැ. She didn't come. ඇය ආවේ නැද්ද? ඇය ආවේ නැද්ද? Didn't she come? ඒ විදිහට තමයි යන්නේ. ඔයගලන්ට වෙනස පේනවාද? මෙයාලා come. Right? මේ තුන come වුණා. මෙයා came. Right? මොකද මෙතනින් අපිට මෙතනින් අතීතයක් පෙන්නලා තියෙනවා මේ did එකෙන් නැවත අපි මෙතනින් අතීතයක් පෙන්වන්න යන්නේ නැහැ. සරලයි නේ? Right. ඉතින් මම හිතනවා මේකේ සංසන්දනයක් කරේ මම ඉස්සරහට සරල අනාගත කාලය කරන්න යනවා. ඉතින් මේ කරපු එක මිටට ගන්න, ස්ථාවර කරගන්න, ඒක ක්ලියර් කරලා ගැට ටික ලියලා ගනිපුවාම ඊළඟට ඉස්සරහට යමු. තව මේ වගේ අර ඉගෙනගත්ත පාඩම් වල හිර වෙන තැන් මම ලියලා දෙන්නම්. ඔයගොල්ලෝ ලස්සනට මේ වැඩේ කරගෙන යමු. සතුටුයි ගිහිල්ලා එන්නම්. බයි බයි.